Welcome to back Green Arrow SL. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න ලෑස්ති වෙන්නේ CT coil එකක් වයර් කරගන්න විදිහ. ඒ වගේම CT coil එකෙන් අපි දත්ත ට්‍රාන්ස්ලේට් කරගන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් ඔයාලට මේ පේන්න තියෙන්නේ CT coil එකක්. ඉතින් මේකේ අපිට ඇම්පියර් රේන්ජ් එක සඳහන් කරලා තියෙනවා 5 ඇම්පියර් කියලා. ඉතින් ඔයාලට පේන ඇති P1 P2 කියලා CT coil එකේ දෙපැත්තේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි කේබල් එකට ඉන් කරන්න ඕනේ P1 කියන සයිඩ් එකේ ඉන් කරලා P2 කියන සයිඩ් එකෙන් අවුට් එක ලබා ගන්නට ඕනේ. මේ තියෙන ඔයාලට පේන ඇති පවර් ඇනලයිසර් එකක් තියෙන්නේ. ඉතින් අපි normal දකින්න පවර් ඇනලයිසර් එකට වඩා එහා ගියපු ඊට වඩා වැඩ කරගන්න පුළුවන් පවර් ඇනලයිසර් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි normal දකින්න පවර් ඇනලයිසර් එකේ ඩිජිටල් මීටර් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ මීටර් එක හරහා අපිට වෝල්ටේජ් එක ඇම්පියර් එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් මේ පවර් ඇනලයිසර් එකෙන් අපිට එහෙම දත්ත පිටින් බලා ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් මේ ඇනලයිසර් එක හරහා අපට පුළුවනි වෙනත් තැනක ඉඳලා අපේ පවර් පැනල් එකේ තියෙන ඇම්පියර් රේන්ජ් එක වෝල්ටීයතාවය කීයක් වෙනවද කියන කාරණාව වෙනත් ස්ථානයක ඉඳලා අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ CT coil එකේ සම්බන්ධ කරලා කොහොමද අපි මේ පවර් ඇනලයිසර් එක සවි කරගන්නේ කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් ඔයාලා normal අපි digital power analyzer එකක් display එකක් සහිත analyzer එකක් සම්බන්ධයෙන් කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලා ඒ ගැන බැලුවේ නැත්නම් ඔයාලට ගිහිල්ලා දැන් මේ වීඩියෝ එක බලලා එන්න පුළුවනි. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ power panel එකට තමයි මම මේ analyzer එක සම්බන්ධ කරන්න හදන්නේ. ඉතින් මෙතනදී අපි සාමාන්‍යයෙන් ඔයාලා ජෙනරේටර් එකක් නැත්නම් CB ඉන්පුට් එකට පවර් ඇනලයිසර් එක නැත්නම් CT coil ටික සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. නමුත් මෙතන ජෙනරේටර් එකකුත් හා CB ලයින් එකකුත් ඉන් කරලා තියෙන නිසා ඒ දෙකටම සම්බන්ධ වෙන විදිහට තමයි මේ CT coil එක සම්බන්ධ කරන්න හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති P1 පැත්ත කේබල් ටිකේ ඉන්පුට් පැත්තෙන් ඇතුල් කරලා P2 පැත්තෙන් තමයි අපි අවුට් එකක් විදියට ගන්න මෙන්න මේ විදියට. ඔයාලට තේරෙනවා ඇති කොහොමද අපි ඉන් කරන්න ඕනේ කියන්නේ. ඉතින් ওই කේබල් දෙකක් තියෙන්නේ. එකක් CB ඉන්පුට් එක, අනිත් එක ජෙනරේටර් ඉන්පුට් ලයින් එක. ඉතින් ඔයාලට පේනවා ඇති චේන්ජ් ඕවර් එකක් තියෙනවා. චේන්ජ් ඕවර් එක ගැනත් කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලා බැලුවේ නැත්නම් ඒකත් බලන්න පුළුවනි. මෙන්න මේ විදියට CB ඉන්පුට් ලයින් එක හා ජෙනරේටර් ඉන්පුට් ලයින් එකට තමයි මෙන්න මේ විදියට කේබල් ටික ගලවලා අරගෙන අපි CT coil ටික සම්බන්ධ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඉන්පුට් එකට දාන්නේ නැතුව ওই චේන්ජ් ඕවර් එකෙන් අවුට්පුට් වෙන ලයින් එකට කොමන් ලයින් එකට මේ CT coil තුන සම්බන්ධ කරගන්න. නමුත් මෙතනදී පොඩි ගැටලුවක් ආවා. කේබල් ටික අවුට්පුට් කේබල් ලයින් එක දිග මදි නිසා. අනිත් එක එතන CT coil තුනක් තව දාලා තියෙනවා. ඒ හේතුව හන්දා අපිට එතන මේ CT coil තුන දාගැනීමේ හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් ඒ නිසා අපි චේන්ජ් ඕවර් ඉන්පුට් ලයින් එකට කේබල් දෙකටම සම්බන්ධ වෙන විදියට මෙන්න මේ විදියට දාගෙන තියෙනවා. දැන් ඔයාලට පුළුවනි මේ CT coil එකකින් ඔයාලට S1 S2 කියලා ටර්මිනල් දෙකක් තියෙනවා. ඉතින් අපි පවර් ඇනලයිසර් එකෙන් දත්ත ඉන්පුට් කරලා ඉන්පුට් කරන්නේ S1 කියන ටර්මිනල් එකට, අවුට්පුට් එක ගන්න S2 කියන ටර්මිනල් එකෙන්. ඉතින් මෙන්න මේ විදිහට CT coil තුනටම කේබල් දෙක ගානේ කේබල් 6ක් අපේ ඇනලයිසර් එකට සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට කේබල් ටික ඔයාලට පුළුවනි අවශ්‍ය ස්ථානය බලලා ඒ දුර ප්‍රමාණයට කේබල් ටික කපලා අරගන්න.
ඉතින් ඔයාලට පේනවා ඇති කේබල් ටික අපි කපලා සම්බන්ධ කරන්න හදන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් නම් U-plug එකක් පාවිච්චි කරන්න CT coil එකේ ටර්මිනල් එකට කේබල් දෙක ඉතින් ඒ වගේම තමයි සැලකිලිමත් විය යුතු කාරණාව නම් ඔයාලා CT coil ටික අපි සාමාන්‍යයෙන් දාන්නේ L1 L2 L3 කියන පේස් තුනට coil තුනට තමයි කේබල් තුනට තමයි CT coil තුන සම්බන්ධ කරන්නේ. ඉතින් ඒ විදිහටම ඔයාලා power analyzer එකට digital හෝ මම දැන් සවි කරනවා වගේ කුමක් හෝ analyzer එකකට සම්බන්ධ කරද්දී L1 කේබල් දෙකට අපි සම්බන්ධ කරන CT coil එකේ S1 S2 කියන කේබල් දෙක අනිවාර්යයෙන්ම power analyzer එකෙත් phase 1 කියන line එකේ S1 S2 කියන line දෙකට මාරු කරගන්නේ නැතුව සම්බන්ධ කිරීමක් සිද්ධ කරගන්න ඕනේ. එසේ මාරු වුණොත් ඔයාලට දෙන දත්ත අපි ලබා ගන්න දත්ත වෙනස් වෙන්න ඉඩ තියෙනවා. අනිවාර්යෙන් ඒක වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට අනිවාර්යෙන් මතක තියාගන්න අපි සාමාන්‍යයෙන් L1 phase එකට CT coil එක දානවා නම් power analyzer එකෙත් L1 phase එකට අදාළ S1 S2 කියන ටර්මිනල් දෙකට කේබල් දෙක සම්බන්ධ කරගන්න ඕන. ඒ විදිහටම phase 2 එකට අපි දාන CT coil එක සම්බන්ධ කරන කේබල් දෙක power analyzer එකෙත් L2 line එකේ S1 S2 දෙකට පිළිවෙලට මාරු කරගන්නේ නැතුව කේබල් ටික සම්බන්ධ කරගන්න ඕනේ. L3 කියන phase එකෙත් එන ඒ විදිහටම ඔයාලා මාරු කරගන්නේ නැතුව CT coil එකෙන් out වෙන line එක power analyzer එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති සඳහන් කරලා තියෙනවා විස්තර ටික. ඉතින් ඒ විදිහටම දාගන්න. ඉතින් තව තියෙනවා CT coil අපි සම්බන්ධ කරගන්න විදි. ඒ කියන්නේ power analyzer එකේට power analyzer එකට සඳහන් කරලා තියෙන විදිහට මේ දෙක වෙනස් වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී අපි CT coil 3න් කේබල් 6ක් අරගෙන තියෙනවා. නමුත් තව power analyzer තියෙනවා CT coil 3න්ම කේබල් 4ක් ගන්න. ඉතින් ඒ 4 ලබා ගන්න විදිය තමයි අපි S1 line එක S2 line එක out එකක් විදියට වෙනම කේබල් 3කින් අරගන්නවා. අපි input එකක් විදියට S1 line එක loop කරලා ලබා දීමක් සිද්ධ කරනවා. ඉතින් ඒ විදිහට දාන්නත් පුළුවන්. නැත්නම් මෙන්න මේ විදිහට දාන්නත් පුළුවන්. ඒක අපි සවි කරන power analyzer එකත් එක්ක වෙනස් වීමට ඉඩකඩ තියෙනවා. ඉතින් මෙතනදී power analyzer එකට CT coil එකෙන් කේබල් 6 පමණක් සම්බන්ධ කරලාමදී මෙතනදී අපිට L1 L2 L3 කියන phase තුනත් power analyzer එකට input එකක් විදියට අපි ලබා දෙන්න ඕන. ඊට අමතරව අපි neutral එකකුත් මේ power analyzer එකට ලබා දෙන්න ඕන. ඉතින් මෙතනදී neutral එක ලබා ගනිද්දිත් ඔයාලා common neutral එකක් ලබා ගන්න වග බලාගත යුතුයි. phase තුනත් අපි common විදියට අරගෙන තියෙන්නේ. ඉතින් ඒ විදිහටම neutral එකත් common විදියට අරගන්න ඕනේ. ඉතින් මෙතනදී මම L1 L2 L3 කියන phase 3 අරගෙන තියෙන්නේ common indicate light වලින්. ඉතින් එහෙම නැතුව ඔයාලට පුළුවන් වෙනමත් common එකකින් අපිට power line එක input එකක් විදියට ලබා ගන්න. ඉතින් මතක් කරනවා green arrow YouTube නාලිකාවත් සමග එකතු වෙලා නැති කෙනෙක් නම් දැම්ම අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. අමතක නොකර like එකක් දාලා යන්න කියලා මතක් කරනවා. ඒ වගේම තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මම අර කලින් කියපු phase 3 හා neutral line එක අපේ analyzer එකට input එකක් විදිහට ලබා ගන්න මෙතන common indicate light තුනෙන් තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති තව දෙකක් දෙපැත්තේ තියෙනවා. ඉතින් උඩ දෙපැත්තේ තියෙන්නේ CB input line එක
අපිට ඉන්ඩිකේට් කරන ඉන්ඩිකේට් තුන. ඒ වගේම අනිත් පැත්තේ තියෙන්නේ ජෙනරේටර් පවර් සප්ලයි එක ඉන්පුට් කරන ඉන්ඩිකේට් තුන. ඉතින් මේ දෙක මාරු කරගන්න බෑ. මොකද මාරු වුණොත් අපිට CB තියෙන වෙලාවට CB එකෙන් දැම්මොත් CB තියෙන වෙලාවට විතරයි අපේ පවර් ඇනලයිසර් එක ඔන් වෙන්නේ. එහෙම නැත්නම් මෙහා පැත්තකින් දැම්මොත් ජෙනරේටර් ලයින් එක ඔන් කරලා තියෙන වෙලාවට පමණයි පවර් ඇනලයිසර් එක ඔන් වෙන්නේ. ඉතින් ඒ විදිහට අපිට මේක කරගැනීමේ හැකියාව නැහැ. ඉතින් අපිට කොමන් විදිහට CB හෝ ජෙනරේටර් දෙකම ඔන් වෙලා තියෙන විදිහට නැත්නම් කොයික ඔන් වුණත් අපිට පවර් ඇනලයිසර් එක ඔන් වීමට අවශ්‍ය වෙනවා. අන්න ඒ හේතුව හන්දා ඔයාලට පුළුවනි කොමන් L1 L2 L3 ලයින් එකක් අපේ පවර් ඇනලයිසර් එකට ලබා දෙන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් මේ පවර් ඇනලයිසර් එකෙන් අපිට පුළුවන් මේ හරහා අපිට මෙතන ඉඳලා අපිට මේකේ දත්ත බලා ගන්නට හැකියාවක් නැහැ. නමුත් අපිට වෙනත් ස්ථානයක ඉඳලා ඔන්ලයින් එහෙමත් නැත්නම් අපිට මැෂින් එකක් හරහා ලැප්ටොප් එකක් හරහා අපිට වෙනම දත්ත ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනම ඇවිල්ලා අපි මේ දත්ත ටික බලා ගන්න ඕනේ නැහැ. ඇම්පියර් කීයක් ගන්නවද, වෝල්ටේජ් එක කීයක් තියනවද කියන කාරණාව සම්බන්ධයෙන් ඕනම තැනක ඉඳලා අපිට මේ යුනිට් එක හරහා අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මුලින් කිව්වා වගේ කේබල් ටික පරිස්සමට මාරු කරගන්නේ නැතුව S1 S2 කියලා සඳහන් කරලා තියෙන ඒ පේස් එකට අදාළ ලයින් දෙකට සම්බන්ධ කරගන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම අපි සප්ලයි ඉන්පුට් එක ලබා දෙද්දි මම කිව්වා 3 phase line එකක් අපි ඉන්පුට් එකක් විදිහට ලබා දෙන්න ඕනේ කියලා. ඉතින් එතනදිත් L1 L2 L3 කියන phase තුන මාරු කරගන්නේ නැතුව පිළිවෙලට L1 L2 L3 line තුන ඒ විදිහට පිළිවෙලට අපි ලබා දීම කරගත යුතු වෙනවා. ඉතින් මෙතනදිත් ඔයාලට ඉන්ඩිකේට් වලට සප්ලයි අපි අවුට්පුට් එකක් ලබා ගන්න තැනට කේබල් සම්බන්ධ කරද්දී ඔයාලට පුළුවන් U-ලග් එකක් භාවිතා කරන්න. ඉතින් මේ පැනල් එක වයරින් කරන කේබල් එක 1 mm ඔටෝ වයර් එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඔටෝ ෆ්ලෙක්සිබල් වයර් එක. ඉතින් මේ වයර් එක පාවිච්චි කරන එක හුඟක් ලේසි. අපිට අවශ්‍ය විදිහට නමල කරලා හදා ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් මේන් පැනල් වයරින් කරද්දී අපි කන්ට්‍රෝල් සර්කිට් එක වයරින් කරගන්නේ ඔටෝ වයර් වලින්. ඉතින් 1 mm ගේජ් එකෙන් තමයි මේ ඔටෝ වයර් ලයින් එක නැත්නම් අපේ කන්ට්‍රෝල් සර්කිට් එක වයරින් කරගන්නට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඊට අමතරව සඳහන් කළ යුතු කාරණාව තමයි ඕගොල්ලෝ මේ වගේ වැඩක් කරනවා නම් හුඟක් හොඳයි පවර් ඕෆ් කරලා මේ දේවල් කරනවා නම්. නමුත් එහෙම කරන්න බැරි අවස්ථා ඒ කියන්නේ එහෙම කරන්න බැරි තැනුත් එහෙම තියෙනවා. ඉතින් ඒ වෙලාවට තමන්ගේ ආරක්ෂාව ගැන සැලකිලිමත් වෙලා හුඟක් පරිස්සමෙන් හුඟක් අවධානයෙන් මේ වැඩ කටයුතු කරගෙන යන්න කියලා සඳහන් කරනවා. මොකද අපි මේ ගනුදෙනු කරන්නේ විදුලියත් එක්ක. ඉතින් මෙතනදී විදුලි සැර වැඩිමක් සිද්ධ වුණොත් අපිට ඕෆ් කරගන්න තැනක්වත් නැහැ. ඕෆ් වෙන්නේ නැහැ. මොකද අපේ ඕෆ් වෙන සිස්ටම් ඔක්කොටම කලින් ඒ කියන්නේ අපේ සිස්ටම් වලට ඔක්කොටම කලින් ඉන්පුට් ලයින් එකත් එක්ක තමයි අපි මේ වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා බොහෝ දුරට CB එකෙන් ඕෆ් වෙන්න ඕනේ. ඉතින් කරන්ට් එක වැදුනොත් ඉතින් ඒ ටයිම් එකට CB එකෙන් ඕෆ් වෙන එක හුඟක් දුරට වෙනවා අඩුයි. ඉතින් ඒ නිසා ඒ සම්බන්ධයෙන් හුඟක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම කේබල් ටික ඔක්කොම සම්බන්ධ කරගෙන යන ගමන් තියෙන්නේ. දැන් පේස් තුනත් ඉන්පුට් එක විදියට අපි ලබා දීලා තියෙනවා.
ඔන්න ඔය විදිහට තමයි කේබල් ටික සම්බන්ධ කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මම common indicate light ටිකෙන් අරගෙන තියෙන. ඉතින් ඔයාලට මෙතනින්ම අරගන්නෙත් නැතුව ඔයාලට අවශ්‍ය නම් උඩ තියෙන fuse bar එකෙන් common fuse bar එකෙන් අරගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ output එක අපිට ලැබෙන්නේ power analyzer එක සම්බන්ධ කරලා අවසානයේට වැඩේ අවසන් වෙලා තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වැඩේ කොහොමද කරලා තියෙන කාරණාව කොහොමද කරලා තියෙන කියලා. ඉතින් මතක් කරනවා පිළිවෙලකට වැඩක් කරන්න ලස්සනට කේබල් ටික පිළිවෙලට හදලා මාරු නොකරගෙන පිළිවෙලට ඒ වැඩේ කරන්න. එතකොට ලස්සන අවුට්පුට් එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මතක් කරනවා green arrow SL එක එකතු වෙලා නැති කෙනෙක් නම් දැන් එකතු වෙන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. සුබ දවසක්.